Hello guys, මම අද ඔයාලට පෙන්වන්න යන්නේ අපි කොහොමද Bitzean app එක use කරන්නේ සහ ඒ ගැන පොඩි basic knowledge එකක්. මේ ඉස්සරහම මේ Google එකේ Bitzean app කියලා type කරන්න. ඊළඟට මෙතන තියෙන Bitzean app එකට යන්න මම නම් already install කරලා තියෙන හින්දා මට කෙලින්ම එනවා. ඊට පස්සේ ඒක අහනවා access to phone media files on your device කියලා එකත් allow දෙන්න. location ඒවා ටික allow දෙන්න, record audio allow දෙන්න. මේකේ ඔයාලා ඉස්ලාම යන කෙනෙක් නම් ඉස්ලාම මේක ගියාම Bitzean එකේ ඉස්ලාම් login වෙන්න පුළුවන්. or ඔයාට account එකක් already තියෙන්නේ නැහැ ඉස්ලාම් log වෙන කෙනෙක්ට තියෙනවා නම් ඒකට email address එකයි password එකයි දීලා log වෙන්න පුළුවන්. නැත්නම් account එකක් create කරගන්න පුළුවන්. easy step එකක් තියෙන account එකක් create කරනවා නම් first name last name email address password එක gender එක ඒ වගේ basic details ටිකක් දීලා sign in වෙන්න පුළුවන් app එකට. මේ මම ඉන්නේ website එකේ. මගේ දැන් app එක මම already install කරලා නිසා ඔයාලට මේ step ටික පෙන්නන්න බෑ. හැබැයි ඔයා කෙලින්ම app එකට යනවා නම් ඒක හරි easy step ටිකක් විදිහට අර මං කිව්ව විදිහට log වෙන්න පුළුවන්. ඊළඟට මගේ මෙතන අහලා තියෙනවා activate account කියලා. ඊට පස්සේ අපිට පුළුවන් ඒක activate කරන්න email එකට යවලා නැත්නම් ඔයාලට email address එක change කරන්නත් පුළුවන් වුණා. දැන් ඉස්සෙල්ලා මම profile picture එකක් මේ විදිහට select කරලා මෙතනින් gallery ගිහලා හරි photos ගිහලා හරි profile picture එක කොට add කරගන්න පුළුවන්. right? මම ඒක දැන් කරන්නේ නැහැ. ඊට පස්සේ මට එනවා මෙහෙම පල්ලයට යනකොට මේකේ post දෙනවා. 1 second එකක ඒ වගේ. ඉතින් මේවට මෙහෙම like කරන්න පුළුවන්. right? Honda Civic lovers මෙහෙම like කරන්න පුළුවන්. අපි ඊට පස්සේ මේ දෙකට විතර like කරලා බලමු. සහ අපිට මේවට comment කරන්න පුළුවන්. right? I can put a comment. Right. So please check your inbox, spam verified. Okay, and you can just send put a comment. Right? So then අපි ගිහලා බලමු අපේ notification bar එකේ කොහොමද තියන්නේ කියලා. notification එක බලන්න දැන් තමයි එක මේක කරේ නිසා ඊළඟට තියෙනවා our service කියලා එකක්. මේක සාමාන්‍යයෙන් Facebook app එක වගේමයි යන්නේ. ඉතින් ඔයාලට හරිම ලේසි use කරන්න. advertising කිව්වහම ඒකේ තියෙනවා advertisement කියන්නේ ඔබේ දැන් මේ වගේ advertising තියෙනවා. ඔයාලටත් මේ ad එකක් මෙතන add කරගන්න පුළුවන්. force your ad කියලා is free කියලා එතන තියෙන click කරලා නැත්නම් start from රුපියල් 2000 කියලා තියෙනවා. ඉතින් දැන් හරි දැන් ad free කියලා sell something or මේ වගේ looking something to buy මේ විදිහට දිගටම යන්න පුළුවන්. vehicles නම් properties නම් jobs in Sri Lanka services education hobby මේ වගේ කැමති කැටගරි එකක් වට තෝරගන්න පුළුවන්. අපි හිතමු මෙතන මොනවා හරි fashion and health කියලා. ඊට පස්සේ අපි කියමු bags and luggage. ඊට පස්සේ කොහෙද location එක දෙන්න පුළුවන්. right sorry location එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපිට යන්න පුළුවන් දිගටම. ඒ විදිහට අපිට post කරගන්න පුළුවන් අපේ ad එක. right? so ඒ විදිහට තමයි ඒක කරගන්න පුළුවන්. ඊළඟට මට පෙන්නන්නම් freelancing කියලා තියෙනවා. ඒකෙදි කරගන්න පුළුවන්. best seller මේ freelancers ලා කොහොමද freelancing
වලට ජොයින් වෙන්නේ සහ ඒ ගැන වෝකල් රිමෝට් ඒ වගේ බේසික් ඒ කියන්නේ ටික තියෙනවා මෙතන ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට ජොබ් එකක් හොයනවා නම් ඒක ක්ලික් කරන්න. අපි හිතමු නිකන් මේක ක්ලික් කරලා එතකොට ඒකේ අපිට පුළුවන් අපිට පුළුවන් මේකට ඔන්ලයින් එයාලගේ ඩීටේල්ස් ඔක්කොම මෙතන දීලා තියෙනවා. ඒවා කියවලා අපිට පුළුවන් ජොයින් වෙන්න එයාලත් එක්ක. රයිට්. ඒ විදිහට තියෙනවා ෆ්‍රීලාන්සර්. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම්. බෑක් වෙන්න. ඊළඟට තියෙනවා ඔන්ලයින් shopping, IT solutions ඒ වගේ ගොඩක් දේවල් මේ app එක හරහා සර්විසස් තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් අර සර්විසස් earnings අද කියලා තුනකට තමයි බෙදලා තියෙන්නේ. ඊළඟට අපි යන් අපේ වලට එකට ඉතින් මම තාම මොකුත් available වෙන්නේ නැහැ. මගේ මේ මේල් එක මම confirm කරනකම් එතකොට ඒ ටික එහෙමයි. ඊට පස්සේ මේ ඉරිතනක් තියෙන එකට ගියාම like මේක හරියටම මේ Facebook එක වගේ. ඉතින් ඔයාලට friendsලා මම තාම නැහැ. මොකද මම තාම අලුත් app එකටත්. ඊට පස්සේ groups, events ඒ වගේ albums, birthdays මේ හැමදේම අර Facebook එක වගේම ඔයාලට use කරන්න පුළුවන්. මෙතන support තියෙනවා problems, privacy policy ඒවා හදා ගන්න පුළුවන්. setting privacy, general setting privacy, invitation links, my informations ඒ වගේ ඒ වගේ අපිට හදාගන්න පුළුවන්. බේසිකලි මේ ටික තමයි ඔයාලට කියන්න ඕනේ. මෙතන chat කරන්න පුළුවන්, status, pages ඒ ඔක්කොම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. හරිම simple like Facebook app එක වගේම use කරන්න තියෙන්නේ. මේක user friendly. ඒ කියන්නේ ඕනම user කෙනෙක්ට කිසිම අලුත් දැනුමක් නැති වුණත් මේ app එක use කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අදට මේ ටික ඔයාලට ඇති කියලා. මම තවත් මේ app එක සම්බන්ධව තොරතුරු ඔයාලත් එක්ක ගේන්නම්. අදට මම මේක ඔයාලගෙන් සමුගන්නවා. මම තවත් තොරතුරු ගේන්නම්. මේකේ මොනවද කරන්න පුළුවන් සහ කොහෙද මේකේ කොයින්ස් වැටෙන්නේ ඒ සියලු විස්තර. මොකද දැන් අර මගේ තාම app එක අලුත් සහ මොනද මේ මම තාම email address එක verify කරලා නැති නිසා පොඩි issues වගේක් තියෙනවා. ඉතින් ඒ ටිකත් හරි ගස්සගෙන මම ඔයාලත් එක්ක සම්බන්ධ වෙන්නම්. එහෙනම් මේ වීඩියෝ එක බලන හැමෝටම ගොඩාක් ස්තුතියි. bye.